ආයුබෝවන්, සාදරයෙන් පිළිගන්නවා අදත් මගේ යාළුවන්ව ඉක්මන් සෙලින් ශ්‍රී ලංකා අපේ YouTube channel එකට. ඔන්න දැනුත් මං අරගෙන ආවා ඉතාමත් අඩු මුදලක් වියදම් කරලා මිලදී ගන්න පුළුවන් නිවසක් සමග විශාල ඉඩමක් ගැන විස්තර. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අද මම ගෙනාවේ බදුල්ල දිස්ත්‍රික්කයේ මහියංගන නගරයට ආසන්නව පදියතලාව ප්‍රදේශයේ තියෙන අක්කර 6ක විශාලත්වයක් සහිත ඉඩමක් සමග වටිනා නිවසක්. නිවසේ ඉඳන් මහියංගන නගරයට දුර කිලෝමීටර් 20යි. පදියතලාව නගරයට දුර කිලෝමීටර් 10යි. ප්‍රදේශයේ බස් පාරේ ඉඳන් ඉඩමට තියෙන්නේ කිලෝමීටරයක පමණ දුරක් වගේම ඉඩමටම එන්න පුළුල් මාර්ග පහසුකම් තියෙනවා. මං මුලින්ම මේ ඉඩම ගැන කිව්වොත් ඉඩම ගොඩාක් අර හතරකින් හා යල මහ වැඩ කරන කුඹුරු අක්කර දෙකකින් සමන්විත වෙනවා. ඉඩමේ පළදාව සහිත පොල් ගස් කිහිපයක්, අඹ, කෙසෙල්, දෙල්, ජම්බු හා දෙහි වගේ වටිනා ගස් වර්ග ඇතුළුව තවත් ගස් වර්ග බොහෝමයක් තියෙනවා. ඒ වගේම ඉඩමේ තියෙන නිවස ගැන කිව්වොත් නිවස නිදන කාමර තුනකින්, සාලයකින්, කෑම කාමරයකින්, මුළු තැන් ගෙයකින් හා වැරැන්ඩාවකින් සමන්විත වෙනවා කියලත් මං ඔයාලට කියන්න ඕනේ. නිවස බිමට සිමෙන්තිය දාලා තියෙනවා කියලත් මේ නිවසේ අඩුපාඩුවක් නැතුව ජීවත් වෙන්න පුළුවන් කියලත් ඔයාලටම පේනවා ඇති. නිවසත් එක්ක ඉඩම කිසිම ගැටලුවක් නැතුව ඔයාලගේ නමට පවර ගන්න පුළුවන් විතරක් නෙවෙයි, ජල හා විදුලි පහසුකම් ඇතුළුව සියලුම පහසුකම් වලින්ද මේ ඉඩම අංග සම්පූර්ණයි. හරි යාළුවනේ, අපි මිල ගණන් වලට ගියොත් අක්කර 6ක විශාලත්වයක් සහිත මේ වටිනා ඉඩම සමග නිවසේ මුළු වටිනාකම වෙන්නේ රුපියල් ලක්ෂ 45යි. ඒ කියන්නේ අක්කරයකට වැටෙන්නේ රුපියල් ලක්ෂ හතහමාරක වගේ ඉතාමත් සුළු මුදලක්. ඉතාමත් මහදිසි මුදල් අවශ්‍යතාවයක් හින්දා ඉඩම ඉක්මනින්ම විකිණීමට අවශ්‍යයි කියලත් මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන් කියලත් අපිට අයිතිකරු දැනුම් දුන්නා. වැඩි විස්තර ගැන සාකච්ඡා කරගන්න මේ දුරකථන අංකය සම්බන්ධ කරගන්න. 071 92 47 792 071 92 47 792. එහෙනම් යාළුවනේ මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් අපි ඉක්මනටම හමු වෙමු. ඉක්මන් සෙලින් ශ්‍රී ලංකා අපේ YouTube channel එකත් එක්ක එකතු වුණ ඔයාලට සුබ දවසක්.